කොහේද ආවේ ආදර්ශම ගෙවත්ත. එහෙම නැත්නම් පාසලක් බලන්න. අපිට ආරංචි එක්කව ලස්සන වට්ටක් හදලා දීලා එහෙම නැත්නම් ලස්සන ගාවක් කරලා දෙනවා. ඉතින් අපි විදහාතුතුමත් එක්ක දැන් මේ බඩපෑ පොඩ්ඩක් ඇවිත් අපි කුමාරින් අහමු මේක කොහොමද කරලා තියෙන්නේ? මේක කොහොමද මේක ආදර්ශමත් විදිහට මේක පවත්වාගෙන යන්නේ? අපේ පාසල 1999 ජනවාරි 28 වෙනිදා මධ්‍යම පළාතේ ප්‍රථම ආදර්ශ විද්‍යාලය හැටියට තමයි මේ ස්ථානයේ ස්ථාපනය කළේ. මේ පාසල ස්ථාන දෙකක තියෙනවා. ප්‍රාථමික අංශය තියෙන්නේ තලවින්න, කටුගස්තර තලවින්න ප්‍රදේශයේ. ද්විතීයික අංශය නැත්නම් 6 සිට 13 දක්වා තියෙන්නේ පොල්ගොල්ල කියන මේම ස්ථාන. දැනට ළමයි 2000කට ආසන්න ප්‍රමාණයක් මේ ස්ථාන දෙකේම ඉගෙනුම ලබනවා. එක පන්තිය සිට 13 දක්වා පන්ති පැවැත්වෙනවා. එක සී පාසලක් හැටියට තමයි හැඳින්වෙන්නේ. අපි ගිය අවුරුද්දේ ප්‍රාථමික අංශයේ මෙම ගෙවතු වගා වැඩසටහන ආරම්භ කළා. අපිට එහි විශාල ජයග්‍රහණ කීපයක් ලබා ගන්න පුළුවන් වුණා කියන වගේම ප්‍රදේශයේ තියෙන තාමත්ම අලංකාරවත් ප්‍රාථමික පාසල බවට අපිට පත් කරගන්න පුළුවන්කම ලැබුණා. ඉන් අනතුරුව මේ වසරේ ද්විතීයික අංශයේ නැත්තම් මේ ස්ථානයේ පොල්ගොල්ල පිහිටි මෙම ආදර්ශ විද්‍යාලයේ අපි කෘෂිකර්ම දෙපාර්තමේන්තුවත් අපේ කලාප අධ්‍යාපන කාර්යාලයත් එකතු වෙලා අපේ විද්‍යාලයේ දෙමව්පියන්, දූ දරුවන්, ගුරුවරුන් සියලු දෙනාගේ කැපකිරීම මත අපිට මේ වගේ ඉතාමත්ම අලංකාර පාසලක් බවට පත් කරගන්න පුළුවන්කම ලැබුණා. මේ සඳහා අපිට මධ්‍යම පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව, අධ්‍යාපන අමාත්‍යාංශය, කලාප අධ්‍යාපන කාර්යාලයේ සියලුම නිලධාරීන්, ඒ වගේම තමයි අපේ දෙමව්පියන් සම්පත් පුද්ගලයන් අපිට විශාල වශයෙන් උදව් කළා. ඒ උදව් නිසා තමයි මේ වගේ අලංකාරවත් පාසලක් බවට පත් කරගන්න පුළුවන්කම ලැබුණේ. අපේ පාසලේ විශේෂත්වය වන්නේ දරුවන් සියලු දෙනාම මේ පාසලේ එක බිම් කඩක්වත් ඉවත දාන්නේ නැතුව හැම බිම් අඟලක්ම ප්‍රොජෙන්ට් අරගෙන වගා කරලා තියෙනවා. ඒකෙදි අපිට එක එක අංශ වෙන් කරන්න පුළුවන්. මල් වගාව තියෙනවා, භූමි අලංකරණ කටයුතු තියෙනවා, එළවලු, පළතුරු, ඒ වගේම පස සෝදාගෙන යන තැන්, ඒවා වළක්වන තැන්, ඒ හැම එකක්ම ආරක්ෂා කරගනිමින් තියෙනවා. ඒ වගේම තමයි අපි පහුගිය මෙවර නගරයට යන්නතු තරඟාවලියට අපි ඉදිරිපත් වෙලා තියෙනවා. මා හිතනවා අපිට නගරයට යන්නතු තරඟාවලියම ඉහළ ජයග්‍රහණයක් අපිට ලබා ගන්න පුළුවන් වෙයි. රටක පැවැත්මේ ප්‍රධාන සාධකේ තමයි අපේ ළමා පරපුර. පාසල කියන්නේ ළමා පරපුර සංවර්ධනය කරමින් රටේ අනාගතයට තිරින කරන ප්‍රධාන ස්ථානයක්. ඉතින් මේ දරුවන්ට අධ්‍යාපනය ලබා දෙමින් දැනුම, ආකල්ප, කුසලතාවයන් වර්ධනය කරමින් පාසල තුළ ලස්සන පරිසරයක් නිර්මාණය කරන්න විදුහල්පතිතුමා මූලිකත්වය අරගෙන. පාසල් භූමිය මනාලස ප්‍රයෝජනයට ගෙන අපි විවිධ එළවලු වර්ග, පළතුරු වර්ග, ඖෂධ වර්ග වැනි දේවල් අපි පාසල් භූමියේ වගා කරලා තියෙනවා. ඉතින් මෙතනදී අපි පන්ති වශයෙන් මේ පාසල් භූමිය වර්ග කරලා ඒ අදාළ පන්ති වශයෙන් අපි මේ තැන්තැන්වල වගා කිරීම සිදු කරා. එතනදී අපි හැමෝම එකමුතුව වැඩ කරා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි අපේ මේ පාසල් භූමිය මෙතරම් අලංකාර විදිහට මනාව ප්‍රයෝජනයට අරගෙන ඵලදායී ලෙස අපිට මේ අපේ මේ ව්‍යාපෘතිය අපිට කරගන්න හැකි වුණේ. ඉතින් අපිට අපිට මෙහිදී ගුරුවරුන්, වැඩිහිටියන්, විදුහල්පතිතුමා, ඒ වගේම අපේ සහෝදර සහෝදරියන් හැමෝම කැප වෙලා එකට කටයුතු කරා. ඉතින් මේක හොඳ ආදර්ශයක්, ශිෂ්‍යන් වශයෙන් සමාජයට හොඳ ආදර්ශයක් අපි මේ කරපු වැඩසටහන. ඉතින් අපි ඔයාලට කියන්නේ අපි මේ කරපු වැඩසටහන ඔයාලා ආදර්ශයට අරගෙන මේ වගේ දේවල් තවත් ඉදිරියට ඔයාලත් අපි වගේ මේ දේවල් කරන්න යොමු වෙන්න කියලා තමයි.
පාසලේ සියලුම දරුවන් ඉතා උද්‍යෝගයෙන් පාසල් භූමියේ පරිසරය ඉවත්ව නිර්මාණය කිරීමට දායකත්වය දක්වලා. ඉතා කැපවීමෙන් කරුණාවන්තව දැනුම කුසලතා ආකල්ප වර්ධනය කිරීමට දක්වනු ලබන උනන්දුව ගුරු මණ්ඩලෙනුත් දක්නට ලැබුණා. ගෙවත්තේ කටයුතු පාසලේ සෑම දරුවෙක්ම සහභාගී කරගන්නමින් න්‍යායාත්මක වගේම ප්‍රායෝගික දැනුමෙන් පෝෂණය කිරීමට පාසලේ කෘෂිකර්ම විෂය භාර ගුරුතුමා ලබා දෙන්නේ ඉතාමත් ලෙංගතුකමින්. අපි මේ රැඳිලා ඉන්නේ මහනුවර ආදර්ශ විද්‍යාලයේ පාසල් ගෙවත්ත තුළයි. අපි මාස 6කට විතර කලින් තමයි මේ වැඩසටහන සැලසුම් කරන්න පටන් ගත්තේ. අපි මුළු පාසල් ගෙවත්තම භූමි අලංකරණ සැලැස්මක් හදලා ඒ සැලැස්ම අනුව පන්ති එක එක පන්ති වලට එක විශේෂ කොටස් බැගින් බෙදලා දුන්නා. දැන් මේ ගෙවත්ත කොටස බාර දීලා තින්නේ 8 කැනන් පන්තියට. ඒ අය ඒ පන්තියේ ඉන්න පන්ති භාර ගුරුවරයා දෙමව්පියෝ ඒ වගේම පාසලේ ඒ පයි පන්ති ඉන්න දරුවෝ ටික ඒ සියලු දෙනාම එකතු වෙලා තමයි මේ ලස්සන ගෙවත්ත ගොඩනංවලා තියෙන්නේ. ඉතින් මේ පුංචි ගෙවත්තේ තියෙනවා එළවලු භෝග වර්ග 25කට වඩා වැඩි ප්‍රමාණයක්. ඉතින් සාමාන්‍ය පර්චස් දෙකක් වගේ කුඩා ඉඩක මේ හදාගන්න එළවලු ටික අපේ සාමාන්‍ය පවුලක 4 දෙනෙක් ඉන්න පවුලක පරිභෝජනයට අවශ්‍ය තරම් වෙනවා. ඉතින් අපි මේ එළවලු ටික හොඳින් හදාගන්නවා වගේම කාබනික ක්‍රම පාවිච්චි කරමින් නලත්තු කරන හැටිත් අපේ දරුවන්ට කියලා දෙනවා. ඉතින් මේ වගේ දේවල් අපි දරුව අත්දැක්කහම ඒ අය ගෙවල් වලට ගිහිල්ලා ටිකෙන් ටික තමන්ගේ ගෙවතුලත් මේ පුංචි ගෙවත්තක් ආකාරයට සකස් කර ගැනීමේ මූලික වැඩ කටයුතු දැන් ආරම්භ කරමින් පවතිනවා. ඉතින් අපි මේ පණිවිඩය තමයි අපේ සමාජයට පාසල් පරිසරයට සියලු දෙනාටම දෙමාපියන්ට දිය යුත්තේ. ඉතින් මේ කටයුත්තේදී අපට ගොඩක් උදව් කරා අපේ පාසලේ ගරු විදුහල්පතිතුමා තමයි මඟ පෙන්වීම කරේ අපට. ඒ වගේම කලාප අධ්‍යාපන කාර්යාලයේ ගුරු උපදේශකතුමිය ඇතුළු කණ්ඩායම ඒ සියලු දෙනාම අපට උදව් කරා. ඒ වගේම කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිලධාරි මහත්වරුන්, ගෝජන සේවා දෙපාර්තමේන්තුවේ නිලධාරි මහත්වරුන් අපිට පාසලේ සුභපතන දෙමව්පියව කණ්ඩායම විශාල සහයෝගයක් දුන්නා. අපේ පාසල් පරිසරයේ මේ ආකාරයට ඉතාම අලංකාර ගෙවත්තකින් යුක්තව එළවලු, පළතුරු, මල්, ඖෂධ වර්ග ආදී සියලුම අංගයන්ගෙන් යුක්තව අපේ පාසල් ගෙවත්ත සකස් කරගැනීමේ වැඩපිළිවෙළ. ඉතින් අපේ අරමුණ තමයි මේ තුලින් සියලුම පාසල් වලට පාසල් පද්ධතියටම හොඳ පණිවිඩයක් ලබා දීලා යහපත් කෘෂිකර්මාන්තයක්, කාබනික ගොවිතැනක් අපේ සමාජයට දෙන්නේ කොහොමද කියන පණිවිඩය ලබා දෙන එක තමයි අපේ ප්‍රධාන අරමුණ. ඉතින් ඒ වගේම අපි ඉදිරියටත් දිගටම මේ ගෙවත්ත තවදුරටත් සංවර්ධනය කරමින් හොඳ ආදර්ශ ගෙවත්තක් විදිහට පවත්වාගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මෙවැනි ආදර්ශමත් ගෙවත්තක් නිර්මාණය කිරීමට මධ්‍යම පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව වැඩි දායකත්වයක් ලබා දීලා. අපි ජනපදයකට කෘතිමව සපයන්න ඕනේ. ඒ අවස්ථාවේදී තමයි අපි මීමස ජනපදයකට අවශ්‍ය වෙන තිරසාර පාසල් ගෙවතු වැඩසටහනට අදාළව පාසල් ගෙවත්තක් සිදු කරන බව පාසලේ කෘෂිකර්ම විෂය භාර නිලධාරි මහත්මයා ඇවිල්මා හම්බ වුණා. ඒ අනුව පාසලේ ගෙවත්තක් සැලසුම් කරලා නිර්මාණය කළා දෙන්න කියලා කිව්වා. ඊට පස්සේ තමයි මා ඇවිල්ලා පාසලේ මේ ආකාරයට ගෙවත්තක් නිර්මාණය කළා දුන්නේ. එහිදී පාසලේ ළමුන්ට ප්‍රධාන වශයෙන්ම කාබනික ලෙස ගෙවත්තක් නිර්මාණය කිරීම වැදගත් වුණා. ඒ අනුව පාසලේ ගෙවත්ත තුළ කාබනිකව නිෂ්පාදනය වගේම මේ කාබනික කෘමි පලිබෝධ පාලන ක්‍රම යොදාගන්නේ කොහොමද කියන එකත් ඒ වගේම කාබනික පොහොර යොදා ගැනීම පිළිබඳවත් අපි ආදර්ශයක් විදිහට මෙහි නිර්මාණය කරා. ඒ අනුව පාසලේ
ගෙවත්ත තුළ ඇති කොහොඹ ඇට, ඒ වගේම කටුවනෝද ඇටසාරය, කොහොඹ ඇටසාරය, කොහොඹ කොළසාරය, ඒ වගේම සුදුලූණු බෝග අතර යොදලා, ඒ වගේම කෘමි විකර්ශක ශාක වශයෙන් දාස්පෙතිය වගේ බෝග භාවිතා කරලා මේ පාසල තුළ කෘමි පලිබෝධ පාලන ක්‍රම යොදා ගනිමින් නිර්මාණය කරා. ඒ වගේම පාසලේ මේ ගෙවත්තට අවශ්‍ය කාබනික පොහොර සඳහා අපි කොම්පෝස්ට් එකක්, කොම්පෝස්ට් කුළුණක් ඉදි කරලා එයින් පොහොර ලබා ගන්නේ කොහොමද කියලා අපි ආදර්ශයක් විදිහට පාසලේ මේ භෝගවලට පොහොර යොදාගත්තා. පාසල් දරුවන්ට ඔවුන්ට ලැබෙන සුළු කාලයකදී පවා පාසල් ගෙවත්ත ඔවුන්ගේ ගෙවත්ත බවට පත්කරගෙන කුඩා කුඩා ක්‍රියාකාරකම් වල යෙදෙන බව අපට දක්නට ලැබුණා. ඔවුන් පාසලට ඇති දැඩියාව අති ඉමහත්. මේ සඳහා ඇත්තෙන්ම දෙමව්පියන්ගේ සහයදක්ට මහඟු ලෙස දැනුණා. ශිෂ්‍යයින්ට විභාගයට අමතරව මේ පිළිබඳවත් විශාල දැනුමක් මෙයින් ලබා ගැනීමට පුළුවන් වුණා. තමාගේ ගෙවත්තේ වුණත් සුළු ඉඩ ප්‍රමාණයක් තිබේ නම් ඒ ඉඩ ප්‍රමාණයෙන් විශාල වශයෙන් ප්‍රයෝජන ගැනීමට ඔවුන්ට දැන් දැනුම තිබෙනවා. ඒ අප විද්‍යාලයේ මේ පවත්වාගෙන යන ආදර්ශ ගොවිපල නිසා. අධ්‍යාපන කටයුතු වලට අමතරව පරිසරයට ආදරය කරන දරු පරපුරක් බිහි කිරීමටත් දැනුමින් පොහොසත් මිනිස්කමට ගරු කරන විනයගරුක සමාජයක් බිහි කිරීමට බෙරදරන විදුහල්පතිතුමා ඇතුළු ගුරුභවතුන්ට මෙහි කත දිනුව කණ්ඩායමේ අපි සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් නැවතත් මෙවැනි වැඩසටහනකින් ඔබ හමු වෙන බලාපොරොත්තුෙන් ඔබ සියලු දෙනාටම සුබ සතියක් ප්‍රාර්ථනා කරමින් සමුදෙනවා.